වඳුරා සහ කිඹුලා. පුළුල් ගඟක් අසල පළතුරු ගසක් මත වඳුරෙකු සතුටින් ජීවත් විය. ඒ අතර පහළ ජලයේ බඩගින්න සිටින කිඹුලෙකුද සිටියේය. වඳුරා කිඹුලා සමග මිහිරි පළතුරු බෙදාගත් අතර ඔවුන්ගේ මිත්‍රත්වය වර්ධනය දිනක් කිඹුල බිරිඳගේ ඉල්ලීමකට කිඹුලා වඳුරා රවටා වඳුරු හදවත ගැනීමට තීරණය කළේය. කිඹුලා තම අදහස සිනහවක් පිටුපස සඟවාගෙන ගඟ හරහා වඳුරා රැගෙන යාමට ඉදිරිපත් විය. ගඟ මැද්දෙදී කිඹුලාගේ දුෂ්ට සැලැස්ම හෙළි කළ විට වඳුරා අනතුර තේරුම් ගත්තේය. තම බුද්ධිය භාවිතා කරමින් වඳුරා කිඹුලා රවටා ගත්තේ ගස මත තම හදවත තබා පැමිණි බව මවාපාමිනි. ඔවුන් ගං ඉවුරට ළඟා වූ වහාම දක්ෂ වඳුරා නැවත ගසක පැන තමාව බේරාගත්තේය. වඳුරා ආරක්ෂිත වූ අතර කිඹුලා කෑදරකම සහ විශ්වාසය පිළිබඳ පාඩමක් ඉගෙනගෙන පිහිනා ගියේය.